හෙලෝ යාළුවනේ මේ ඔයාලට දෙයක් කියන්න ආවේ වීඩියෝ එකක් මොකක්වත් නෙමෙයි කරන්නේ මේ ඔයාලට මතකද මම දැන් මාස දෙක තුනකට කලින් මගේ GoPro 5 එක කැඩුනා වීඩියෝස් මොනවත් කරන්න බැරි වුණේ GoPro එක කැඩිච්ච හින්දා ඊට පස්සේ තමයි ඔයාලට මතකද මම වයිෆ්ට ප්‍රසන්ට් එකක් විදියට ෆෝන් එකක් ගත්තා ඒ ගත්තේ මගේ වීඩියෝ කරන්න පුළුවන් කියලා ඊට පස්සේ මම GoPro 5 එක හදන්න බැලුවා ලංකාවේ කවුරුත් ඒජන්ට්ලා නැහැ හදන GoPro හදන ඊට පස්සේ වෙන්න අප්ලෝඩ් කෙනෙක් ඉඳලා යාට දුන්නා යා කිව්වා ඒක හදන්න බෑ කියලා ඊට පස්සේ මම GoPro එකේ help hub එකත් එක්ක මැසේජ් කරා ඔන්ලයින් රෑ මගේ මෙහෙම GoPro 5 එක කැඩලා දිනවා මෙහෙම කියලා විස්තර ඇතුව යාලට මැසේජ් කරා එතකොට යාලා මගේ බිල් එක ඉල්ලුවා ප්‍රූෆ් කරන්න බිල් එක ඉල්ලලා ඊට පස්සේ යාලා කිව්වා මේ මොකක්ද ලෙඩේ කියලා යාලට වීඩියෝ ක්ලිප් එකක් යාලට අප්ලෝඩ් කරන්න කියලා ඊට පස්සේ මම ඒ ඔක්කොම ටික කරාට පස්සේ යාලා කිසිම සල්ලියක් ගෙවන්නේ නැතුව මට මගේ ඊමේල් එකට එවලා තිබ්බා UPS එකෙන් ඩිලිවරි කරන්න ඩිලිවරි බිල් එක සහ UPS එකට ගෙවපු ස්ලිප් ඔක්කොම ටික එවලා තිබ්බා ඊට පස්සේ මම කරේ GoPro 5 එක chip එක බැටරි ඔක්කොම අයින් කරලා පැකින් කරලා UPS එකට කෝල් කරලා කිව්වට පස්සේ මගේ GoPro පැකේජ් එකක් තියෙනවා ගන්න කියලා. එයාලා කෙලිම ගෙදරටම ඇවිල්ලා ඒක පිකප් කරා GoPro 5 එක යවලා මං දවස් 3ක් 4ක් විතර යද්දි මට ට්‍රැකින් නම්බර් එකක් දීලා තිබ්බා. මම UPS එකේ ට්‍රැකින් එක බලද්දි ඒක එහෙට ඩිලිවරි වෙලා තිබ්බා. ඊට පස්සේ මට සතියක්වත් යන්න කලින්, ඒ කියන්නේ දවස් 5ක් 6ක් යන්න කලින් මගේ GoPro 5 එක ආයේ රිටර්න් එනවා කියලා යාලා මට මැසේජ් එකක් ඊමේල් එකක් කියලා තිබ්බා කට්ටිය ඩිස්පැච් කරලා දෙන්න කියලා. ඊට පස්සේ මට අද දවාලේ UPS එකේ මැසේජ් එකක් ආවා මගේ මොබයිල් එකට. ඔයාගේ පැකේජ් එක ඇවිල්ලා දින්න අද අනිවාර්යෙන් ඩිලිවරි වෙනවා කියලා. ඔන්න දැන් ගෙදරට ඩිලිවරි වෙලා තියෙන්නේ. මම ඔෆිස් එකේ ඉඳන් ආවේ ගෙදර වයිෆ් තමයි ඩිලිවරිය බාරගත්තේ. මට ගෙදර ඔෆිස් එකට කතා කරලා කිව්වා. අත්‍තරම මම මේ ඊට පස්සේ ගෙදර ආවේ මං කඩන්නවත් එපා කියලා කිව්වා. මොකද පොඩි වීඩියෝ කෑල්ලක් කරන්න ඕනේ හින්දා. මම ඇත්තටම හිතන් ආවේ GoPro 5 එකක් තමයි එවලා තින්නේ කියලා. ඊට පස්සේ මම දැන් ඒක කඩන්න යන්නේ. එහෙනම් අපි බලමු මෙතන තියෙන බොක්ස් එක මම පොඩ්ඩක් අන්බොක්ස් කරා. ඒක මාර සර්ප්‍රයිස් එකක්. මටත් පට්ට සර්ප්‍රයිස් එකක් වුණා. GoPro 5 එකට යාලා එවලා තින්නේ වෙන එකක්. හැබැයි ඒක මට පට්ට සර්ප්‍රයිස් එකක් වුණා. මම ඔකට පෙන්නන්න මෙහෙන්න මෙන්න මේ වගේ බොක්ස් එක තමයි ඒ කට්ටිය දාලා එවලා තිබ්බේ. මෙතන බබල් එකක් තියෙනවා. තව දෙයක් කියන්න ඕනේ මේ මට ඒ කට්ටිය GoPro 8 එකේ අලුත්ම බැටරි එකකුත් එවලා තිනවා. මං ඒ කට්ටියගේ ඩිස්පැච් මගේ මෙතන නෝට් එකක් තිබ්බා මේ පැකින් කරපු. ඒකේ මං ඔයාලට පෙන්නන්නම්. මම ඒක අරන් තිබ්බා. පැකින් ස්ලිප් එකක් තිබ්බා. පැකින් ස්ලිප් එකේ තිබ්බා GoPro එකයි බැටරි එකකුත් තියෙනවා කියලා. මම ඒත් විශ්වාස කරන්නේ බැටරියක් තියෙයි කියලා. මොකද ඒ කට්ටිය බැටරියක් සාමාන්‍යයෙන් එවන්නේ නැහැ. හැබැයි මගේ GoPro 5 එක එයාලට යවපු හින්දා එයාලා හිතන්නේ නැති මට බැටරියක් නැහැ කියලා. ඒ හින්දා යාලා මට බැටරියකුත් එවලා දිනවා. ඇත්තටම මාර සන්තෝෂයි. මාර මම දැකපු ඇත්තටම මේ මම දැකපු හොඳම සර්විස් එක තියෙන්නේ මේ GoPro කම්පැනි මේ දින මට එවපු බැටරිය. ඊට පස්සේ අපි බලමු මගේ GoPro එක. ඔන්න මට එවලා තින්නේ GoPro 5 එකට එයාලා GoPro 8 එකක්. ඔයාලට පේනවා ඇති GoPro 8 එකක් කියලා තින්නේ. මේ තියෙන අලුත්ම GoPro 8 එක. ඔයාලට පේනද GoPro 8 එක. ඔන්න ඇත්තටම සන්තෝෂයි මේ thank you කියන්න ඕනේ GoPro එකට. ඇත්තටම thank you කියන්න GoPro එකට මාන සර්විස් එකක් දුන්නේ. මැසේජ් කරපු දවස් ඉඳන් මේ කට්ටිය ඊමේල් එවලා මාත් එක්ක හැම්බෙලාම ටච් එකේ හිටියා. GoPro 5 එකට ඔන්න GoPro මට 8 එකක් හම්බෙලා දිනවා. අපි ඒක වැඩ කරන හැටිත් බලමු. ඇත්තටම මට සන්තෝෂයි මාන සර්ප්‍රයිස් එකක්. සල්ලි කීයක්වත් මට මේකට වියදම් වුණේ නැහැ. ඩිලිවරි චාර්ජස් ඔක්කොම සිංගප්පූ වෙහවුස් එකෙන් තමයි ඔක්කොම ගෙවලා තිබ්බේ. මට සල්ලි 7-5ක්වත් වියදම් වුණා. මම රස්තිය දුන්නෙත් නැහැ. ගෙදරටම ඇවිල්ලා පැකේජ් එක ගත්තා. ගෙදරටම පැකේජ් එක ගෙනල්ලා දුන්නා. ඇත්තටම සන්තෝෂයි. ඔන්න GoPro 8 එකක් මට හම්බෙලා දිනවා. මගේ ජීවිතේ හම්බෙච්ච ලොකුම සර්ප්‍රයිස් එක කියලා කියන්න පුළුවන්. ඒකයි බැටරියයි දෙකක් තියෙනවා. එහෙනම් මම වීඩියෝ එක නිමා ගන්නම්. මේකේ පොඩි ෆොටේජ් එකක් ගමු. අපි බැටරිය දාලා තව ටිකකින් ඒකත් පොඩ්ඩක් පෙන්නන්නම්. මේ එහෙනම් හැමෝටම ජය වේවා.